වීල් ගන්න යතුරු පැදිගන්න මේ නත්තලි සුපිරි අවස්ථාව මෙන්න ඔබාන්ස් ෆයිනන්ස් PLC දැවන්ත ත්‍රීරෝධරත සහ යතුරු පැදි වෙන්දෙසිය දෙසැම්බර් 12 අඟහරුවාදා උදෑසන 10 සිට අංක 357 10 අවිස්සාවේල්ල පාර මුල්ලේරියාව උතුර අංගොඩ ගල්වාන හන්දිය අසල ඔබාන්ස් ෆයිනන්ස් PLC වාහනාංගණයේදී වෙන්දෙසිය විකිනේ වැඩි විස්තර සහ ඡායාරූප සඳහා අපගේ වෙබ් අඩවියට දැන්ම පිවිසෙන්න. ශොක්මනන් සමරවික්‍රම එකම රටක් එකම වෙන්දෙසිකරුවෙක් 131 වසරක සේවා විශිෂ්ටත්ව සමරුම